ඊරානය තුළ ක්‍රියාත්මක වන ඇමරිකානු මෙහෙයුම් පසුගිය දින කිහිපය පුරා ඉතාමත් ශක්තිමත්ව අඛණ්ඩව සිදු වූ බවත් මේ දක්වා ඊරානය පුරා ඉලක්ක 7000කට අධික සංඛ්‍යාවකට ප්‍රහාර එල්ල කර ඇති බවත් ඇමරිකානු ජනාධිපති ඩොනල්ඩ් ට්‍රම්ප් පවසනවා. අද මාධ්‍ය වෙත අදහස් දක්වමින් ඔහු මේ බව සඳහන් කළා. ඊරානය තුළ තෝරාගත් ඉලක්ක නිවැරදිව විනාශ කළ බව ජනාධිපතිවරයා මෙහිදී අවධාරණය කළ බව විදේශ මාධ්‍ය ප්‍රකාශ කළා. ගැටුම් ආරම්භයේ සිට එල්ල කළ මෙම ප්‍රහාර 7000 ප්‍රධාන වශයෙන් වාණිජ්‍ය සහ මිලිටරි ඉලක්ක වෙත යොමු කර ඇති බව ජනාධිපතිවරයා ප්‍රකාශ කළා. මෙම ප්‍රහාර මාලාව හේතුවෙන් ඉරානයේ බැලිස්ටික් මිසයිල් ඉදිරිපත් කිරීම 90%කින් සහ ඩ්‍රෝන ප්‍රහාර 95%කින් අඩු කිරීමට ඇමරිකාව සමත් ඇති බව ට්‍රම්ප් ජනාධිපතිවරයා ප්‍රකාශ කළා. මේ අතර ඇමරිකාව සහ ඊශ්‍රායලය ඉරානයට එල්ල කළ ප්‍රහාර වලින් උත්තරීතර නායක මොත්තාපා කමෙනිට අවම වශයෙන් එක් පාදයක් අහිමි වෙති බවත් අක්මාවටද දැඩි හානි සිදු ඇති බවත් කුවේටේ අල් ජරීදා පුවත් සහ බ්‍රිතාන්‍යයේ ද සන් පුවත්පත පසුගියදා වාර්තා කළා. ඔහුගේ තුවාලවලට ප්‍රතිකාර කිරීම සඳහා සියලු පහසුකම් සහිත විශේෂඥ රෝහලක් අවශ්‍ය වුවත් ඇමරිකාව සහ ඊශ්‍රායලය දිගින් දිගටම ඉරානයට ප්‍රහාර එල්ල කිරීම හේතුවෙන් කමෙනිට ඉරානය තුළ ප්‍රතිකාර කිරීම අපහසු වී ඇති බවත් එම පුවත්පත ප්‍රකාශ කළා. ඒ හේතුවෙන් ඉරාන උත්තරීතර නායකයාව ඉතාමත් රහසිගතව රුසියාවට රැගෙන ගොස් ඇති බවත් ඒ සඳහා රුසියානු හමුදා ගුවන් යානයක් ඉරානයට පැමිණ ඇති බවත් එම පුවත් සඳහන් කළා. රුසියානු ජනාධිපති ව්ලාදිමිර් පුටින්ගේ ආරාධනාව පරිදි ඉරාන උත්තරීතර නායකයාව රුසියාවට රැගෙන ගොස් ඇති බවත් පුටින්ගේ නිල නිවසේදී කමෙනි සාර්ථකව ශෛල කර්මයකට මුහුණ දී ඇති බවත් එම පුවත්පත් වාර්තා කළා. කමෙනිට රුසියාවේදී ප්‍රතිකාර කළ හැකි බව රුසියානු ජනාධිපතිවරයා පසුගිය 12 වෙනිදා දුරකථන මාර්ගයෙන් යෝජනා කර ඇති බවත් එදිනම පස්වරුවේ තුවාල ලබා සිටි කමෙනිව රුසියාව බලා රැගෙන ගොස් ඇති බවත් එම පුවත්පත් සඳහන් කළා. මොත්තාපා කමෙනි තුවාල ලැබුවේ අයතුල්ලා අලි කමෙනි මේගේ ප්‍රහාරයෙන්ද වෙනත් ප්‍රහාරයකින්ද පැහැදිලි නැතයි එම පුවත්පත් වාර්තා කරනවා. ඉරාන උත්තරීතර නායකයා ලෙස පත්වීමෙන් පසුව මොත්තාපා කමෙනි තවමත් ප්‍රසිද්ධියේ පෙනී නොසිටීමට එය හේතුවක් බවද ප්‍රකාශ කළා. ඉරානය සමග පවතින යුද්ධයේදී න්‍යෂ්ටික කවි භාවිතා කිරීමේ හැකියාව පිළිබඳව ඊශ්‍රායල් හමුදාවේ අවධානය යොමු ඇති බවට එරට මාධ්‍ය මගින් වාර්තා ඉදිරිපත් කර තිබෙනවා. ඊශ්‍රායලයේ හාර්ට්ස් පුවත්පත උපුටා දක්වමින් මෙම වාර්තා පෙන්වා දෙන්නේ එරට රජයේ සිය ආරක්ෂක උපාය මාර්ග යාවත් කාලීන කර ඇති බවත් ස්ට්‍රැටජික් ඩිෆෙන්ස් යටතේ අතිශය දරුණු මිලිටරි විකල්ප පිළිබඳව රහසිගත සාකච්ඡා ආරම්භ වී ඇති බවයි. ඊශ්‍රායලයේ ගුවන් ආරක්ෂක අවි තොග අඩුවීම මෙම තීරණයට බලපෑ ඇති බව විශ්ලේෂකයෝ පවසනවා. න්‍යෂ්ටික විකල්පය පිළිබඳව සාකච්ඡා වීම පවතින යුද්ධයේ ගෝලීය ව්‍යසනයක් දක්වා වර්ධනය වීමේ බරපතලම සලකුණු බව විද්වතුන් අර්ථකථනය කරන අතර කලාපීය ආතතිය ඉතිහාසයේ ඉහළම මට්ටමකට පැමිණ ඇති බවද අවධාරණය කළා. පසුගිය පෙබරවාරි 28 වනදා ඊශ්‍රායලය සහ ඇමරිකානු එක්සත් ජනපදයේ එක්ව ඉරානයට එල්ල කළ ප්‍රහාරයෙන් පසුව මෙම ගැටුම උස්සන්න වුණා. එම ප්‍රහාර වලින් ඉරාන නායක අයතුල්ලා අලි කමෙනි ඇතුළු ඉහළ පෙළේ නිලධාරීන් රැසක් ජීවිතක්ෂයට පත් වුණා. ඉරාන නිලධාරීන්ට අනුව එම ප්‍රහාරවලින් මියගිය සංඛ්‍යාව 1348 ඉක්මවන අතර 17000කට අධික පිරිසක් තුවාල ලබා තිබෙනවා. මීට ප්‍රතිචාර වශයෙන් ඉරානය විසින් ඊශ්‍රායලයට මෙන්ම කටාර්, එක්සත් අරාබි එමිරේට් රාජ්‍ය සහ බහරේන් යන රටවල පිහිටි ඇමරිකානු කඳවුරුවලටද ප්‍රහාර එල්ල කර තිබෙනවා. පවතින තත්ත්වයේ හමුවේ ඊශ්‍රායලයේ F-35 යානා ඉරානයේ දෙසට යොමු කර ඇති බවත් ලෙබනනයට පොස්පරස් බෝම්බ හෙලා ඇති බවත් වාර්තා වනවා. තවද මෙම ප්‍රහාර හේතුවෙන් උතුරු ඉරාකයේ තෙල් නිෂ්පාදනයද නතර වී තිබෙනවා. මෙම තත්ත්වයේ හමුවේ ඉරාන වැසියන්ට සිදුවන බලපෑම දශක ගණනාවක් පවතින ඇති බවට අනතුරු ඇඟවීම් නිකුත් වී තිබෙනවා. කෙසේ වෙතත් ඇමරිකානු බලශක්ති ලේකම්වරයා ප්‍රකාශ කර ඇත්තේ තවත් සති කිහිපයකින් මෙම යුද්ධය අවසන් වනු ඇති බවටයි. මැදපෙරදිග කලාපයේ පවතින උග්‍ර යුද්ධමය වාතාවරණය හමුවේ ලෝක බලශක්ති සැපයීමට අතිශය වැදගත් වන හෝමුස් සමුද්‍ර සන්ධිය සුරක්ෂිත කිරීම සඳහා වහාම මැදිහත් වන ලෙස ඇමරිකානු ජනාධිපති ඩොනල්ඩ් ට්‍රම්ප් නේටෝ සංවිධානයට සහ මිත්‍ර රටවලට දැඩිව බල කර සිටිනවා. ඉරානය සමග පවතින ගැටුම්කාරී තත්ත්වයේ හේතුවෙන් මෙම මුහුදු මාර්ගය අවහිර වී ඇති අතර ඒ තත්ත්වයට පත් කිරීමට සහාය නොදක්වන්නේ නම් නේටෝ සංවිධානයේ අනාගතය ඉතා අඳුරු වනු ඇති බවටද ජනාධිපතිවරයා අනතුරු ඇඟවීමක් නිකුත් කර තිබෙනවා. උතුරු ඇට්ලාන්තික ගිවිසුම් සංවිධානයේ හෙවත් නේටෝ යනු දෙරට සමාජික රටවල් 32කින් සමන්විත ප්‍රබල ජාත්‍යන්තර යුද සන්ධානයකි.
මෙහි ආරම්භක සමාජිකයෙකු වන ඇමරිකා එක්සත් ජනපදය, එක්සත් රාජධානිය, කැනඩාව, ප්‍රංශය, ඉතාලිය, බෙල්ජියම, නෙදර්ලන්තය, ලසම්බර්ග්, නෝර්වේ, ඩෙන්මාර්කය, අයිස්ලන්තය සහ පෘතුගාලය රටවලට අමතරව කාලය සමග ජර්මනිය, තුර්කිය, ග්‍රීසිය, ඉස්පාඤ්ඤය, පෝලන්තය, හංගේරියාව, චෙක් රජය, බල්ගේරියාව, එස්තෝනියාව, ලැට්වියාව, ලිතුවේනියාව, රුමේනියාව, ස්ලෝවාකියාව, ඇල්බේනියාව, ක්‍රෝෂියාව, මොන්ටිග්‍රෝ, උතුරු මැසිඩෝනියා වැනි රටවල් මෙයට එක් වුණා. මෑත කාලීන භූදේශපාලනික වෙනස්කම් හමුවේ මෙම සන්ධානය තවත් ශක්තිමත් කරමින් ෆින්ලන්තය සහ ස්වීඩනය එහි නවතම සමාජිකයන් ලෙස නිල වශයෙන් එක් වුණා. ජනාධිපති ට්‍රම්ප්ගේ මෙම ඉල්ලීම සම්බන්ධයෙන් අදහස් දක්වමින් ජපානය සහ ඕස්ට්‍රේලියා පවසා ඇත්තේ එම කලාපයට නාවික හමුදා යාත්‍රා යැවීමේ සූදානමක් දැනට නොමැති බවටයි. ජපාන් අග්‍රාමාත්‍ය සානේ ටකොච් සඳහන් කළේ සිය රටේ ව්‍යවස්ථාවට අනුව යුද්ධමය කටයුතු සඳහා හමුදා යැවීමේ සීමාවන් පවතින බවටයි. ඕස්ට්‍රේලියානු රජයද පවසා ඇත්තේ මෙම මෙහෙයුම් සඳහාද දායක වීමට මෙතෙක් තීරණය කර නොමැති බවටයි. මෙම ගැටුම් හේතුවෙන් ගෝලීය වෙළඳපොලේ බොරු තෙල් මිල ඉහළ ගොස් ඇති අතර බ්‍රෙන්ට් වර්ගයේ තෙල් බැරලයක මිල ඩොලර් 104 ඉක්මවා ගොස් තිබෙනවා. මේ අතර ලෝපුරා ගුවන් ගමන් දහස් ගණනක් අවලංගු වී ඇති අතර ජෙට් ඉන්ධන හිඟයක් පිළිබඳවද අනතුරු රැඟුම් නිකුත් වී තිබෙනවා. ඊරානය පවසන්නේ තමන් ඕනෑම කාල සීමාවක් පුරා ආරක්ෂා වීමට සූදානම් බවත් කිසිදු සටන් විරාමයක් ඉල්ලා නොමැති බවටයි. ඇමරිකා එක්සත් ජනපදයේ සහ ඊශ්‍රායලය එක්ව ඊරානයට එරෙහිව දියත් කර ඇති යුද්ධයේ හේතුවෙන් ලෝක වෙළඳපොලේ තෙල් මිල ශ්‍රේණියෙන් ඉහළ ගොස් ඇති පසුබිමක හෝම් සමුද්‍ර සංධියේ නාවික ගමනාගමන නිදහස තහවුරු කිරීම සඳහා සහාය වන්නයි ඇමරිකානු ජනාධිපති ඩොනල්ඩ් ට්‍රම්ප් කළ ඉල්ලීම යුරෝපා සංගමේ නායකයන් විසින් ප්‍රතික්ෂේප කර තිබෙනවා. පෙබරවාරි 28 වනදා සිට ඇමරිකාව සහ ඊශ්‍රායලය ඊරානයට එල්ල කරන ප්‍රහාර හමුවේ ලෝක තෙල් සැපයුමෙන් පහෙන් එක ප්‍රවාහනය කෙරෙන හෝම් සමුද්‍ර සංධියේ කටයුතු සම්පූර්ණ පාහේ අඩාල වී ඇත. මේ සම්බන්ධයෙන් සාකච්ඡා කිරීම සඳහා යුරෝපා සංගමේ විදේශ අමාත්‍යවරුන් 11 බ්‍රසල්ස් නුවරට රැස් වුණා. මෙහිදී අදහස් දැක්වූ ජර්මානු විදේශ අමාත්‍ය ජොහාන් වඩපුල් අවධාරණය කළේ මෙම ගැටුමේදී මිලිටරි මෙහෙයුම් සඳහා එක්වීමට ජර්මනියේ කිසිදු අදහසක් නොමැති බවටයි. ඇමරිකාව සහ ඊශ්‍රායලය සිදු කරන දේ පිළිබඳව අපට දැනුවත් කරනු ඇතැයි අප බලාපොරොත්තු වෙනවා. කලාපීය ආරක්ෂක ව්‍යුහයක් පිළිබඳව සාකච්ඡා කළ යුත්තේ ඉන් අනතුරුව බවයි ඔහු ප්‍රකාශ කළේ. ග්‍රීසිය සහ ඉතාලියද මෙවැනි මිලිටරි මෙහෙයුමකට සම්බන්ධ නොවන බව ප්‍රකාශ කර ඇත. හෝම් සමුද්‍ර සංධියේ කිසිදු හමුදා ක්‍රියාමාර්ගයකට ග්‍රීසිය මැදිහත් වන්නේ නැහැ යයි රජයේ ප්‍රකාශක පවුලෝ පැවසූ අතර ඉතාලි විදේශ අමාත්‍ය ඇන්ටෝනියෝ ඩචාඩිද එම අදහස හවුරු කර තිබෙනවා. හෝම් සමුද්‍ර සංධියේ ආරක්ෂාව සඳහා නාවික සංවිධානයක් පිහිටවීමට ජනාධිපති ට්‍රම්ප් කළ යෝජනාවට යුරෝපයෙන් යහපත් ප්‍රතිචාරයක් නොලැබුණහොත් නේටෝ සංවිධානයේ අනාගතයේ ඉතා අඳුරු නොති බවට ට්‍රම්ප් ඉකුත් ඉරිදා ෆයිනෑන්ෂල් ටයිම්ස් පුවත්පතට පවසමින් අනතුරු ඇඟවීමක් නිකුත් කළා. කෙසේ වෙතත් ජර්මානු ආරක්ෂක අමාත්‍ය බෝරිස් ප්‍රකාශ කළේ බලවත් ඇමරිකානු නාවික හමුදාවට කළ නොහැකි දෙයක් යුරෝපීය යුද නැව් කිහිපයකට කළ නොහැකි බවයි. මේ අපේ යුද්ධයක් නෙවෙයි. මේ අප ආරම්භ කළ දෙයක්ද නොවේ යනුවෙන් ඔහු දැඩිව ප්‍රකාශ කළා. යුරෝපා සංගමේ විදේශ ප්‍රතිපත්ති ප්‍රධානී කාජා කලාස් පෙන්වා දුන්නේ සමුද්‍ර සංධිය වසදැවීම හේතුවෙන් බොරතෙල් බැරලයක මිල ඩොලර් 104 ඉක්මවා ගොස් ඇති බවටයි. මෙම ඉහළ මිල ගණන් හරහා රුසියාව සිය බලශක්ති ආදායම වැඩි කර ගනිමින් යුක්රේන යුද්ධය සඳහා මුදල් යොදවන බව ඇය සඳහන් කළා. ඩෙන්මාර්කය වැනි රටවල් පවසන්නේ යුද්ධයට සහාය නොදැක්වුවද නාවික ගමනාගමනය තත්ත්වයට පත් කිරීම සඳහා විවෘත මනසකින් යුතුව සාකච්ඡා කළ යුතු බවටයි. ප්‍රංශය යෝජනා කර ඇත්තේ රතු මුහුදේ ආරක්ෂාව සඳහා දැනට ක්‍රියාත්මක ඇස්පිඩිස් මෙහෙයුම් හෝම්ස් දක්වා ව්‍යාප්ත කිරීමට හැකියාව පිළිබඳව සොයා බැලිය යුතු බවටයි. යුරෝපා සංගමේ රටවල් කිහිපයක්ම දැනටමත් ඉරානය සහ සාකච්ඡා ආරම්භ කර ඇති බවට ජාත්‍යන්තර මාධ්‍ය වාර්තා කරන අතර ප්‍රංශය සහ ඉතාලිය ඒ බව පිළිගෙන තිබෙනවා. ඊරානය තවමත් දිගින් දිගටම එල්ලවන දැවැන්ත ගුවන් ප්‍රහාර දරාගෙන සිටී. සරලව කීවොත් ඇමරිකාවට දැන් ඊරානයේ හිස රදයක් වී ඇති අතර ලෝකයේ අප කාටත් මේ යුද්ධයේ හිස රදයකි. මේ යුද්ධය දැන් අපේ ජීවිත වෙනස් කිරීමට පටන්ගෙන ඇත. ඇමරිකා සහ ඊශ්‍රායල් ප්‍රහාර මැද ප්‍රතිප්‍රහාර එල්ල කරමින් ඊරානය ඊට මුහුණ දෙන්නේ ඔවුන් වසර ගණනාවක් ප්‍රගුණ කළ මොසයික් ආරක්ෂක උපාය මාර්ගය යනුවෙන් හැඳින්වෙන සුවිශේෂ උපක්‍රම නිසායයි යුද විශ්ලේෂකෝ පැහැදිලි කරනවා. සාමාන්‍ය රටක ආරක්ෂක පාලනයේ එක මධ්‍යස්ථානයක් සතුවේ. ඊරානයේ මේ වෙනස්ය. ඊරානයේ සතුව ඇත්තේ විශාල පද්ධතියකි. ඊරානයේ එරට ස්වාධීන යුද කලාප 31කට බෙදා වෙන් කර තිබෙනවා.
මේ කුඩා කොටස් එකතු කළ නිර්මාණය කළ මොසැයික් සිතුවමක් වැනි එක් කොටසක් විනාශ වුවත් පද්ධතිය අඩපණ නොවේ. ඊරානයේ සෑම පළාතකටම පත් කර ඇති ආනත නිලධාරීන්ට ටෙහෙරාන් අගනුවර සමග සංනිවේදනයේ බිඳ වැටුණොත් ස්වාධීනව යුද තීරණ ගැනීමේ බලය දී තිබෙනවා. ඉකුත් 28 වනදා ඇමරිකන් සහ ඊශ්‍රායල් ප්‍රහාර වලින් උත්තරීතර නායක අලි කමේනි ඝාතනය වුණු සැනින් ඊරාන විප්ලවී හමුදාව මිසයිල් සහ ඩ්‍රෝන ප්‍රහාර නිකුත් වුණේ මේ ස්වාධීන ක්‍රියාකාරීත්වය නිසායි. ඊරාන විප්ලවී හමුදාවේ සේලෝ මිසයිල් සහ ඩ්‍රෝන බලයනි සංගවා ඇත්තේ කඳුකර ප්‍රදේශය යට නිර්මාණය කළ අති විශාල භූගත බංකර පදිත තුලයි. මේ නිසා සතුරාගේ චන්ද්‍රිකා නිරීක්ෂණ වලට හසු නොවී ඕනෑම මොහොතක ප්‍රතිප්‍රහාර එල්ල කිරීමට ඔවුන්ට හැකියාවක් තිබෙනවා. ඇමරිකාව සහ ඊශ්‍රායලයේ මිල අධික ගුවන් යානාවලට මුහුණ දෙනවා වෙනුවට ඉතා ලාභදායී ඩ්‍රෝන නාවික බිම්බෝම්බ සහ කුඩා ප්‍රහාරක යාත්‍රා දහස් කරණින් පාවිච්චි කරමින් සතුරා වෙහෙසටපත් කිරීමේ උපක්‍රමය මෙහිදී ඉරාන හමුදාව භාවිතා කරන ක්‍රමවේදයයි. ඇමරිකාව බලාපොරොත්තු වූයේ කෙටි කාලින දෙවන්ත ප්‍රහාර මාලාවකින් නායකත්වය විනාශ කර යුද්ධය නිම කිරීමටයි. එසේ වුවත් දැන් ඔවුන්ට සිදුවී ඇත්තේ එක් සතුරෙකු සමග නොව ස්වාධීන යුද මධ්‍යස්ථාන 31ක් සමග සටන් කිරීමටයි. මේ යුද්ධය දිග්ගැසීමටත් ඇමරිකානු සම්පත් වැඩි වශයෙන් විනාශ වීමටත් ප්‍රධාන හේතුවක් වී තිබෙනවා. ඩුබායි ජාත්‍යන්තර ගුවන්තොටුපළ අවට ප්‍රදේශයට ඩ්‍රෝන ප්‍රහාරයක් එල්ලවීමත් සමග ඩුබායි ජාත්‍යන්තර ගුවන්තොටුපළේ ගුවන් ගමන් తాවකාලිකව අත්හිටුවා තිබෙනවා. එහි සියලු මගීන්ගේ සහ කාර්ය මණ්ඩලයේ ආරක්ෂාව සහතික කිරීමේ පූර්ව ආරක්ෂක පියවරක් ලෙස මෙම තීරණය ගෙන ඇති බවයි වාර්තා වන්නේ. එල්ලෝ ඩ්‍රෝන ප්‍රහාරය ඉන්ධන ටැංකියකට එල්ල වී ඇති අතර ගින්න පාලනය කිරීම සඳහා කටයුතු කර ඇති බවයි විදේශ වාර්තා සඳහන් කළේ. මේ අතර ඩුබායි පොලිසිය විසින් ගුවන්තොටුපළ මාර්ගය සහ ගුවන්තොටුපළ උමග වසා දැමීමට කටයුතු කර තිබෙනවා. හදිසි මෙහෙයුම් දිගටම කරගෙන යන අතරතුර විකල්ප මාර්ග භාවිතා කරන ලෙස රියදුරන්ගෙන් ඉල්ලා සිටින ඩුබායි පොලිසිය ගුවන්තොටුපළ මාර්ගය සහ ගුවන්තොටුපළ උමග తాවකාලිකව වසා දමන බව නිවේදනය කළා. මේ අතර එල්ලෝ ප්‍රහාරයෙන් ජීවිත හානියක් සිදු වන බවයි වාර්තා වන්නේ. ඊශ්‍රායලයේ විසින් ලෙබනනට එරෙහිව එල්ල කරන ලද ප්‍රහාර වලින් අවම වශයෙන් 886 දෙනෙකු මිය ගොස් 2141 දෙනෙකු තුවාල ලබා ඇති බව විදේශ මාධ්‍ය පවසයි. ලෙබනන සෞඛ්‍ය අමාත්‍යාංශය නිකුත් කළ නවතම වාර්තාවලට අනුව ඊශ්‍රායලයේ විසින් එල්ල කරන ගුවන් සහ ගොඩබිම් ප්‍රහාර හමුවේ මෙම මරණ සංඛ්‍යාව ශ්‍රීලංකෙන් ඉහළ යමින් පවතින බව සඳහන් කළා. පවතින ප්‍රචණ්ඩකාරී තත්ත්වයේ එරට සෞඛ්‍ය ක්ෂේත්‍රයේද දැඩි ලෙස බලපා ඇති අතර ප්‍රහාර වලින් තුවාල ලැබුවන්ට සහන සැලසීමට ගිය වෛද්‍ය කාර්ය මණ්ඩල සමාජිකයන් පවා මෙම ප්‍රහාර වලින් මිය ගොස් හෝ තුවාල ලබා ඇති බව විදේශ මාධ්‍ය ප්‍රකාශ කළා. මාර්තු 2 වෙනිදා සිට මේ දක්වා කාලය තුල අවම වශයෙන් සෞඛ්‍ය සේවකයන් 38 දෙනෙකු මිය ගොස් ඇති අතර තවත් 69 දෙනෙකු තුවාල ලබා ඇති බව වාර්තා වේ. අකණ්ඩව එල්ලවන මෙම ප්‍රහාර හේතුවෙන් දහස් සංඛ්‍යාත සිවිල් වැසියන් සිය නිවෙස් අත්හැර ආරක්ෂිත ස්ථාන කරා පලා යමින් සිටිනවා. සති දෙකක පමණ කාලයක සිට දක්නට ලැබුණු සෙල්කියුතු අඩුවීමකින් පසුව තායිවාන දූපතාවට චීන යුද ගුවන් යානා මෙහෙයුම් යලිත් ඉහළ ගොස් ඇති බව තායිවාන ආරක්ෂක අමාත්‍යාංශය ප්‍රකාශ කළා. තායිවාන ආරක්ෂක අමාත්‍යාංශය විසින් නිකුත් කරන ලද වාර්තාවලට අනුව පසුගිය සෙනසුරාදා දිනේදී පමණක් චීන හමුදාවට අයත් ගුවන් යානා 26ක් තායිවානයේ අවට කලාපයේ සැරිසරා තිබෙනවා. ඉන් යානා 16ක් තායිවානයේ උතුරු මධ්‍යම සහ නිර්තදිග ගුවන් ආරක්ෂක හඳුනා ගැනීමේ කලාපයට ඇතුළු වී තිබේ. මීට අමතරව චීන නාවික හමුදාවට අයත් යුද නැව් 7ක්ද එම ප්‍රදේශයේ සැරිසරමින් සිටියේදී හඳුනාගෙන තිබෙනවා. පසුගිය පෙබරවාරි 27 වනදා සිට 5 දක්වා කාලය තුල කිසිදු චීන ගුවන් යානක් තායිවාන සමුද්‍ර සංධිය මධ්‍ය රේඛාව ඉක්මවා නොපැමිණි අතර ඒ නිරීක්ෂකයන්ගේ කුතුහලයට හේතුවක් වුණා. චීනයේ වාර්ෂික ව්‍යවස්ථාදායක රැස්වීම පැවැත්වෙන කාල සීමාව තුළ සාමාන්‍යයෙන් මෙවැනි මෙහෙයුම් අඩුවීමක් දක්නට ලැබුණද මෙවරේ වෙනදාට වඩා කැපී පෙනෙන මට්ටමක අඩුවීමකි. ඇමරිකානු ජනාධිපති ඩොනල්ඩ් ට්‍රම්ප් මහතා ලබන මාර්තු මාස 31 සිට අප්‍රේල් 2 දක්වා කාලය තුල චීනයේ සංචාරය කිරීමට නියමිතයි. එම සංචාරයට පෙර රාජ්‍යත්‍රාන්තික සමබරතා සමනය කර ගැනීම සඳහා චීනය මෙවැනි පියවරක් ගත්තේදයි සැකයක් පවතිනවා. චීන හමුදාව සිය නවීකරණ වැඩපිළිවෙල යටතේ විවිධ බලකායන් ඒකාබද්ධ කරමින් සිදු කරන නව ආකාරයක පුහුණුවීම් මෙහෙයුම් අවධානය යොමු කර ඇති බවද ඇතැම් විශ්ලේෂකයෝ පවසනවා. චීන ගුවන් මෙහෙයුම් තාවකාලිකව අඩුවද තායිවානයේ සිය ආරක්ෂක විධිවිධාන ලිහිල් නොකරන බව ආරක්ෂක අමාත්‍ය වෙලින්ටන් කූ මහතා ප්‍රකාශ කළා. ගුවන් යානා මෙහෙයුම් අඩුවද චීන නාවික හමුදාව දිගින් දිගටම එම මුහුදු සීමාවේ ක්‍රියාකාරීව සිටින බව ඔහු පෙන්වා දෙනවා.
1949 සිවිල් යුද්ධයෙන් පසුව තායිවානය සහ චීනය වෙන පාලනය වුවද තායිවානය තමන්ගේම කොටසක් ලෙස සලකන චීනය අවශ්‍ය වූහොත් බලහත්කාරයෙන් හෝ එය අත්පත් කරගන්නා බවට දිගින් දිගටම තර්ජනය කරමින් සිටිනවා.